ආයිබෝන් කියලා පිළිගන්නවා SL Biz YouTube channel එකත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වෙනකොට අපේ YouTube channel එකේ කොටස් වලින් පළ ආයෝජනය ගැන පාඩම් මාලාවක් යනවා. මේ පාඩම් මාලාවේදී මම ගොඩක් දුරට ඔයාලට කියලා දෙනවා කොටස් වලින් පළේදී කොහොමද තොරතුරු හොයාගෙන ආයෝජනය සාර්ථකව කරගන්නේ කියලා. ඉතින් ඒත් එක්කම ගොඩක් අය මගෙන් අහලා තිබ්බ මේ PE ratio එක කියන්නේ මොකද්ද කියන කාරණේ. ඉතින් අද මම ඔයාලට PE ratio එක ගැන කියලා දෙන්න තමයි සූදානම් වෙන්නේ. හැබැයි මේකෙදී මේක පාඩම් තුනක් විදිහට ගේන්න බලාපොරොත්තු වෙනවා. අද ඒකේ පළවෙනි කොටස තමයි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් PE ratio එක කියන්නේ කොටසක වෙළඳපොළ මිල කොටසක ඉපයීමෙන් බෙදුවම එන අගය. එතකොට කොටසක වෙළඳපොළ මිල කියන්නේ ඒ අවස්ථාවේදී ඒ කොටස විකිනෙන මිල. අපි හිතමුකෝ A කියලා සමාගමක් තියෙනවා. මේ A කියන සමාගම විකිනෙන්නේ රුපියල් 40කට කියලා. මේක මිල රුපියල් 40යි. එතකොට මේ සමාගමේ කොටසක වෙළඳපොළ මිල වෙන්නේ මේ අවස්ථාවේදී රුපියල් 40යි. ඊට පස්සේ මේ කොටසක ඉපයීම කියන්නේ යම් සමාගමක බදු මුදල අඩු කරයෙන් පස්සේ එන ලාභෙන්, ඒ කියන්නේ පසුබදු ලාභය බෙදන්න ඕනේ ඒ සමාගම නිකුත් කරලා තියෙන කොටස් සංඛ්‍යාවෙන්. එතකොට එනවා ඒ කොටසක ඉපයීම. ඉතින් මේ කොටසක ඉපයීම අපි සලකන විදිහ අනුව PE ratio දෙකක් අපිට ගණනය කරන්න පුළුවන්. එකක් තමයි වර්තමාන මිල ඉපයීම අනුපාතිකය. ඒ කියන්නේ current PE ratio එක. වර්තමාන මිල ඉපයීම අනුපාතිකය කියන්නේ කොටසක වෙළඳපොළ මිල පසුගිය වසරේ කොටසක ඉපයීමෙන් බෙදීමෙන් ලැබෙන අගය. ගිය අවුරුද්දේදී මෙන්න මේ සමාගමේ, ඒ කියන්නේ සමාගමේ කොටසක ඉපයීම අපි හිතමුකෝ රුපියල් EPS එක අපි හිතමුකෝ රුපියල් 4ක් කියලා. එතකොට මේ කොටසක ඉපයීම රුපියල් 4ක් කියලා හිතුවොත් මේකදී වර්තමාන මිල ඉපයීම අනුපාතික අපිට ගන්නේ කරන්න පුළුවන් current PE ratio එක අපිට ගන්නේ කරන්න පුළුවන් කොටසක වෙළඳපොළ මිල රුපියල් 40 බෙදන්න ඕනේ කොටසක ඉපයීම, ඒ කියන්නේ පසුගිය වසරේ කොටසක ඉපයීමෙන් රුපියල් 4න්. එතකොට අපිට එනවා මේක සුළු කරාම 10යි කියලා පිළිතුර. ඒ වගේම ඉදිරි මිල ඉපයීම අනුපාතිකය කියන්නේ, ඒ කියන්නේ forward PE ratio එක කියන්නේ කොටසක වෙළඳපොළ මිල අපි බෙදෙනවා අනාගතයේ අපේක්ෂා කරන කොටසක ඉපයීමෙන්. ඒ කියන්නේ මෙහෙම හිතමුකෝ forward P ratio එක සමානයි. අපි හිතමු මේ කොටසේ වෙළඳපොළ මිල රුපියල් 40යි. අපි හිතමු මේ සමාගම අනාගතයේදී කොටසකට උපයනවා කියලා රුපියල් 5ක්. එහෙම වුණොත් අපි මේක බෙදන්නේ රුපියල් 5ෙන්. එතකොට අපිට එනවා 8ක් කියලා forward P ratio එක. ඉතින් අපිට බැලූ බැල්මටම පේනවා මේකේ ගිය අවුරුද්දේ ඉපයීම එක බැලුවම P ratio එක 10යි. අනාගතයේදී අපි අපේක්ෂා කරන EPS එකත් එක්ක බැලුවම P ratio එක 8කට අඩු වෙලා. එතකොට මේකේ සරලම අර්ථය තමයි කොටසක මිල ඉහළ යාමේ ප්‍රවණතාවයක් තියෙනවා. එතකොට P ratio එක අඩු සමාගම් වල බොහෝ දුරට කොටසක වෙළඳපොළ මිල ඉහළ යාමේ අවස්ථාවක් තියෙනවා. ඒක තමයි අපි මේකෙන් ලබා ගන්න දත්තේ. අපිට දැන් ගන්නේ කරන්න බෑනේ යම්කිසි අවස්ථාවක කොයි කොයි සමාගමක් මිලට ගන්න ඕනේද. දැන් සමහර ලාවට සමාගම් වල කොටස් මිල ඉහළ යනවා. අපි හිතමුකෝ මෙන්න මේ වගේ ඔහම තියෙන සමාගමේ කොටසක මිල ඔහොම ඉහළ යනවා. මේ වගේ අවස්ථාවකදී අපි හිතමු මෙන්න මේ වගේ අවස්ථාවකදී අපිට බයි කරන්න හිතුණා කියලා මේ සමාගම අපිට අවශ්‍යයි දැන් මිලට ගන්න. හැබැයි අපිට මේක ගණනය කරගන්න සුදුසු ක්‍රමයක් නැහැනේ. එතකොට මේ ගණනය කරගන්න සුදුසු ක්‍රමය තමයි P ratio එක බලලා මේ සමාගමේ, ඊට පස්සේ බලනවා අපි මේ කර්මාන්තී විධාංගීකරණය වෙච්ච සමාගමක් නම් අපි බලනවා ඒක විවිධාංගීකරණය වෙච්ච අනිත් සමාගම් එක්ක කොහොමද වෙනස් වෙලා තියෙන්නේ. ඉංජිනේරින් සමාගමක් නම් අපි බලනවා අනික් ඒවා කොහොමද P ratio එක මේ වෙද්දි තියෙන්නේ. මෙන්න මේ වගේ කරුණුත් එක්ක තමයි අපි මේක සලකලා මිලට ගන්නවද නැද්ද කියලා තීරණය කරන්නේ. ඉතින් අපේ කොටස් වලට පොලේ තියෙන සමාගම් එක්ක කොහොමද අපි මේක බලන්නේ කියන කාරණේ P ratio එකක
වෙනස්වීමට බලපාන ප්‍රධාන හේතුයි අපි ඊළඟ වීඩියෝකේ කතා කරමු. මේකෙදි මම තවත් දෙයක් ඔයාලට කියන්නම්. සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට පී රේෂියක අඩු වෙලා තියෙන වෙලාවකදී ඔයාලට කොටස් මිලිතර ගන්න පුළුවන් නම් ඒකෙන් හොඳ ප්‍රතිලාභයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න දැනට තියෙන හොඳම මේ කොටස් මිලට ගැනීමේදී ගණනය කරන අනුපාතයක් තමයි මේ පී රේෂියෝ එක කියන්නේ, ප්‍රයිස් ඈනින් රේෂියෝ එක කියන්නේ. ඉතින් ඔයාලට මම හිතනවා ඉදිරියේදී ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේක කොටස් මිලට ගද්දි, මේ අනාගතයේදී කොටස් මිලට ගැනීමේදී මේ පී රේෂියෝ එක යොදා ගන්න කියලා මම කියනවා. ඉතින් මම තවත් වීඩියෝ දෙකක් මේ ගැන ගේනවා. ඒකෙදි එකක මම ගේන්න බලාපොරොත්තු වෙන්නේ පී රේෂියෝ එක වෙනස් වෙන්න බලපාන සාධක, අනිත් එකේදී මම ගේන්න බලාපොරොත්තු වෙන්නේ අපේ කොටස් වලට පොලේ පී රේෂියෝ එක කොහොමද සමාකම් වල වෙනස් වෙලා තියෙන්නේ, කොයි කොයි විදිහටද ඒක බලපාන කොටස් වල මිල ගණන් වෙනස් වීමට, ඒක වෙනස් වෙන්න මොන වගේ හේතුද බලපාලා තිබ්බේ, මේ වගේ කරුණු ගේන්න බලාපොරොත්තු වෙන. ඉතින් මම හිතන්නේ අද වීඩියෝ කාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඉතින් අපේ YouTube channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, ඒ වගේම social media වල මාව follow කරන්න. සුබ දවසක් යාළුවෝ හැමෝටම.